මේ තියෙන්නේ අපි දැන් සති දෙකකට විතර කලින් බූට් එකක් ඇතුළේ ඉඳලා මේ හයිව් එකකට පොට් එකකට මාරු කරපු කනේ බීගු ජනපදය. ඉතින් මේක දැන් ස්ථාවර වෙලා තියෙන්නේ. මේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ එන්ට්‍රන්ස් එක ඒගොල්ලෝ බැඳලා තියෙනවා අලුතෙන්. සම්පූර්ණ එන්ට්‍රන්ස් එක මේ කුඩා කරලා තියෙන පොඩි සිදුරක් විතරක් ඉතුරු කරලා වටේට ඒගොල්ලෝ ගොඩනගලා තියෙනවා. ඉතින් දැන් ජනපදය ස්ථාවර වෙලා තියෙන්නේ. මැස්සොත් එළියට යනවා එනවා පරාග ගේනවා. ඉතින් අපේ වැඩේ සාර්ථකයි. මෙතනම එහා පැත්තේ මගේ මීමැසි ජනපදයකුත් තියෙනවා. ඉතින් සමහරු කියනවා මේ කණේ මැස්සන්ගෙන් මීමැසි ජනපද වලට ටිකක් කරදරයි කියලා. මේ තියෙන්නේ මීමැසි ජනපදේ. මීටර් කීපයක් දුරින් තමයි තියෙන්නේ. මීටර් 10ක් වගේ පොඩි දුරක තියෙන්නේ. ඉතින් අපි බලමු ඉතින් මේකටත් කරදර කරයිද කියලා කණේ බිඟු.